බුඛාරි ග්‍රන්ථයේ 46:27 වෙනි හදීසයේ ලෙස නබිනායක මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා පැවසූ පුවත මෙලෙස සඳහන් වී තිබෙනවා. නබිතුමා පැවසුවා මාගේ ආත්මය කවරෙකුගේ දෑතෙහි තිබෙන්නේද ඔහු මත මා දිවුරා පවසන්නෙමි. නියත වශයෙන්ම මෙම සූරාව දීර්ඝ හදීසයක එතුමා වාර්තා කරන්නේ මෙම සූරාව මෙම පරිච්ඡේදය ඉඛ්ලාස් නැමැති මෙම පරිච්ඡේදය කුර්ආනයේ 3/1කට සමානයි යනුයි. නබිනායක මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාට වාර්තා කරනු ලබනවා එක් අවස්ථාවකදී එක් පුද්ගලයෙක් පිළිබඳව ඔහු තමන්ගේ සියලුම සලාතයන් මෙහෙවන අවස්ථාවෙහි ඔහු ඉඛ්ලාස් නැමැති මෙම පරිච්ඡේදය අවසානයේට පාරායනා කරන එක පුරුද්දක් ලෙසට පත් කරගෙන තිබුණා. ඒට නබිතුමා එම පුද්ගලයාව ගෙන ඉන ලෙස පවසා ඔහුගෙන් විමසනවා ඔබ ඇයි මෙම සූරාව පාරායනා කරන්න යනුවෙන්. එතකොට එම පුද්ගලයා පැවසුවා නබිතුමනි මෙම සූරාව මෙම පරිච්ඡේදය පාරායනා කිරීම මට ගොඩාක්ම කැමැති. ඇයි එහි අල්ලාහ්ගේ දෙවිදුන්ගේ ගුණාංගයන් තුලින් පෝෂණය වී ඇති පරිච්ඡේදයක් හින්දා. නබිතුමා එම පුද්ගලයාට දැනුම් දෙනවා. ඒ වගේ එම පුද්ගලයාට පවසන නබිතුමා අල්ලාහ් ඔබව ස්නේහ කරන බව ඔබ දැනගන්න යනුයි. ඒ නිසා සූරතුල් ඉඛ්ලාස් කියන්නේ ඊ타මත්ම වැදගත් වූ මහඟ වූ පරිච්ඡේදයක්. ඒ පාරායනා කිරීමෙන් බොහෝ වාග්යන් ලබා ගන්න පුළුවන් කියන එක අමතක නොකරන්න.